සියලු දෙනාට සුබම සුබ දවසක් වේවා කියලා අදත් ඉන්ටෙච් දිනු YouTube channel එකට සම්බන්ධ වෙලා ඉන්න මගේ යාළුවෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මීට අවුරුද්දකට විතර කලින් මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ඉදිරිපත් කරා කොහොමද AliExpress එකෙන් අඩු මුදලට ඩ්‍රෝන් එකක් ගෙදරටම ගෙනගන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එකේ දිගුවක් විදිහට තමයි මම මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ. මොකද දැන් ඒ වීඩියෝ එකට අදාළ shop සහ ඒවට අදාළ drones මේ වෙලෙදි ලංකාවට ඒගොල්ලෝ සෙල් කරන්න හැම නැත්නම් ලංකාවට ඒ drones එවන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලීම් කරා අපිට drones ගන්න ඕනි. ඒ වගේම මට gimbal එකක් ගන්න ඕනි. මට RC toy එකක් ගන්න ඕනි. ඉතින් මේකට වීඩියෝ එකක් වෙනම කරලා දෙන්න කියලා ගොඩක් දෙනෙක් ඉල්ලීම් කරපු හින්දා මම අද මේ වීඩියෝ එක ඕගොල්ලන්ට අරන් එලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේදී මම සරල වශයෙන් ඕගොල්ලන්ට කියලා දෙන්න කොහොමද හරියට ලංකාවට එවන ඩ්‍රෝන් එකක් අපි සිලෙක්ට් කරගන්නේ. ඒ වගේම මේකෙන් කොහොමද සෙලව chat කරලා සෙලව contact කරගෙන කොහොමද discount එකක් ලබාගෙන කොහොමද මේකෙන් අඩුවට මේ ඩ්‍රෝන් එක තියෙන price එකට වඩා අඩුවට කොහොමද මේ ඩ්‍රෝන් එක ගන්නෙ. ඒ වගේම කොහොමද මේ ඩ්‍රෝන් ගෙනලා ලංකාවේ business එකක් open කරගන්නේ කියලා. මොකද ගොඩක් දෙනෙක් මේ වෙද්දී business එක තමන්ගේ business එකක් open කරගන්න කැමැත්තක් දක්වනවා. ඉතින් මම මීට කලින් වීඩියෝ එකක් ඉදිරිපත් කරා කොහොමද දරස් සෙලර් account එකක් හදාගෙන AliExpress එකෙන් ගෙනන items දරස් එකේ resell කරලා income එකක් ගන්න. ඒ වගේම ikman.lk එකේ resell කරලා කොහොමද income එකක් ගාගේ අතරම ගන්න කෙනෙක් ගැන වීඩියෝ දෙකක් මම අපේ business කියන වෙනම playlist එකක් තියෙනවා. ඉතින් මේ playlist එක ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වේවි. තනියෙන් නැගිටින්න කැමති කෙනෙක්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වේවි. ඒ වගේම RC toy එකක් එහෙම නැත්නම් drone එකක් ගෙන්නලා පොඩ්ඩක් යවලා අන්න ඒ feeling එක ගන්න කැමති කට්ටියත් අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ මුල ඉඳලා අවසාන වෙනකන් අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙම වුණොත් කොහොමද drone එකක් ලංකාවට ගෙන්න ගන්නේ? ඒක කොහොමද resell කරන්න කියන එක ගැන තමයි මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. එහෙනම් යමු අපේ මේ අලුත් වීඩියෝ එකට. හරි යාළුවනේ ඉතින් මම drones කියලා search කරගත්තා. මේ drones කියලා search කරගත්තාන් පස්සේ අපිට මේ එක එක જાතියේ drones ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලෝ ඕන නම් free shipping කියන field එක දාගන්න පුළුවන්. නමුත් මම recommend කරන්නේ මෙන්න මේ free shipping කියන field එක මෙතන දාගන්න එපා. ඒ වගේම price range එක ඔයගොල්ලෝ select කරගන්න යන්නත් එපා. ඉතින් ඔයගොල්ලෝ drones කියලා search කරගත්තාන් පස්සේ මේ එක එක જાතියේ drones ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ රුපියල් 3700 ඉඳන් සාමාන්‍යයෙන් ඊට වැඩි වෙනකම් price ranges වල drones අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් මෙතන තියෙන drones හැම එකක්ම ලංකාවට එවන්නෙත් නැහැ. ඒ වගේම ලංකාවට එවන drones වලින් සමහරක් අපේ අතටපත් වෙන්නෙත් නැහැ. ඉතින් අන්න ඒ ගැටලුව මගහරවා ගන්න තියෙන ටෙක්නික් දෙකක් යාළුවනේ. ටෙක්නික් කීපයක්ම තියෙනවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට ප්‍රධාන වශයෙන් දෙකක් කියලා දෙන්නම් කොහොමද මේ ඩ්‍රෝන් එක කස්ටමර් එකේ හෝල්ඩ් වෙන්නේ නැති වෙන්න අපේ ගෙදරටම ගෙන්න ගන්න කියලා. ඉතින් මම සෙලර්ස්ලා 20කට විතර chat කරා. ඉතින් මේ සෙලර්ස්ලා 20ගෙන් මට ෆිල්ටර් කරගන්න පුළුවන් උනේ සෙලර්ස්ලා දෙන්නෙක් විතරයි. ඉතින් මම ඒ සෙලර්ස්ලා දෙන්න මගේ chat box එකේ ඉන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මම එක සෙලර් කෙනෙක් විතර මෙන්න මේ funny official store කෙනෙක් කෙනා තමයි සිලෙක්ට් කරගත්තේ. ඉතින් ගොඩක් කල් ඉඳන් මම මෙයාත් එක්ක chat කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකේ $18ක් මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේ ඩ්‍රෝන් එක. මම මෙතනින් මගේ කාට් එකට යන්න. කාට් එකට ගියන් පස්සේ මම කාට් එකට සිලෙක්ට් කරන් තියෙන ඩ්‍රෝන් ටික. මෙන්න මේ $24ක් කියලා තියෙන ඩ්‍රෝන් එක තමයි ඒ. මම මේක මේ බැටරි දෙකක් හෝ තුනක්ද කොහෙද දාගෙන තියෙන්නේ. ඒකයි. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් රුපියල් 7146ක් තමයි මෙන්න මේ ඩ්‍රෝන් එක වෙන්නේ. ඉතින් මේ සෙලර්ත් එක්ක තමයි මම මේ මෙතන chat කරලා තියෙන්නේ. ඉතින් මම මේ සෙලර්ත් එක්ක chat කරා. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහටයි සෙලර් කෙනෙක්ව contact කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. Hello my friend, can you ship this order to Sri Lanka? ඒ කියන්නේ මම මේ order එක ලංකාවට එවන්න පුළුවන්ද කියලා මම මෙයාගෙන් කතා කරා. එතකොට මෙයා කිව්වා you can place an order and we can deliver it. ඉතින් මෙයා මේක ලංකාවට එවන්නම් කියලා කිව්වා. ඊට පස්සේ දෙන ගැටලුව තමයි යාළුවනේ මේකේ shipping label එකේ ගොඩක් sellers ලා දැන් ඔයගොල්ලෝ දැකලා ඇති ඔයගොල්ලෝගේ ගෙදරට එන ඒ පාර්සල් එකේ shipping label එක description එක දෙනවා. ඒ description එකේ item එක විදිහට ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ drone කියලා. drone කියලා තිබ්බොත් එහෙම custom එකෙන් මේක highlight කරලා check කරනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ තියෙන නීතිය යටතේ ලංකාවට drone ගෙන්නන්න තහනම් පිටි. ඉතින් ඒ හින්දා අපි මෙන්න මේ shipping label එක වෙනස් කරගන්න ඕනේ. මේ shipping label එකේ තියෙන item name එක වෙනස් කරගන්න. ඉතින් මම sellerට කිව්වා do not write it as a drone on the label but write it as a toy. ඒ කියන්නේ මම ඇහුවා මෙයාගෙන් මේක මේ toy එකක් විදිහට shipping label එක වෙනස් කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම ඊට පස්සේ shop එකක් follow කරා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් don't worry. I will label it as a toy and I will deliver it to you very well. You can buy confidence. ඉතින් මෙයා කිව්වා confidence ඒ කියන්නේ ඔයා ආත්ම විශ්වාසයෙන් මේක buy කරන්න කිසිම ගැටලුවක් එන්නේ නැතුව මේක ලංකාවට එවන්නම් කියලා. ඉතින් යාළුවනේ ඒ කියන්නේ අපිට මෙන්න මේ සෙලර්ගෙන් කිසිම ගැටලුවකින් තොරව මේ drone එක ලංකාවට ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙයාගේ feedback උත් තියෙනවා ලංකාවට හොඳ feedback. ඉතින් මම ඕගොල්ලන්ට ඒකත් පොඩ්ඩක් පෙන්නන්නම් මෙයාගේ feedback. හරි යාළුවනේ මම mobile එකේ ඉන්නේ. ඉතින් මම mobile එකේ AliExpress app එකට යනවා. ඉතින් app එකට ගියන් පස්සේ මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මෙන්න මේ drone එකට අදාළ. දැන් මම ඕගොල්ලන්ට කිව්වේ E88 කියන මෙන්න මේ drone එකනේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් $22.5ක් කියලා දෙනවා. මෙන්න මේ drone එකේ යාළුවනේ ඔයගොල්ලන්ට feedback වලට ගියන් පස්සේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලංකාවේ feedback 6ක් තියෙනවා. ඉතින් මේ feedback 6ම ඔගේ ගොඩක් හොඳ feedback තමයි දීලා තියෙන්නේ. එක්කෙනෙක් විතරයි කියලා තියෙන්නේ මේ item එක delay වෙලා තියෙනවා කියලා. අනිත් හැමෝම කියලා තියෙනවා ගොඩක් හොඳයි. ඒ වගේම මේ ලංකාවේ බය නැතුව ගන්න වගේ මෙන්න මේ වගේ feedback ගොඩක් දීලා තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට බයක් නැතුව මෙන්න මේ sellerගෙන් මේ drone මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ sellerගේ තව drones කීපයක් ඔයගොල්ලන්ට තියෙනවා පහත බලා ගැනීමේ හැකියාවක් තියෙනවා.
ස්ටෝර් රෙකමෙන්ඩේෂන් කියලා තියෙනවා. ඉතින් මෙතන තියෙන ඩ්‍රෝන්ස් අර අඩුවට ගන්න බෑ. ඉතින් මෙතන තියෙන ඩ්‍රෝන්ස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. රුපියල් 38000, 12000, 40000, 28000, 37000 අන්න ඒ වගේ ලොකු ගණන් වල ඩ්‍රෝන්ස් තමයි මෙතන තියෙන්නේ. ඉතින් normal ලංකාවේ ඔයගොල්ලෝ රීසෙල් කරන්න බලාපොරොත්තු වෙනවා නම් හෝ ඔයගොල්ලන්ට ආසාවට වගේ යවන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ E88 කියන ඩ්‍රෝන් එක ගොඩක් හොඳයි. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඩරාස් එක රුපියල් 18000ක් වෙනවා. ඉතින් ආසන්න රුපියල් 11000ක් වැඩියෙන් තමයි ඩරාස් එක මේක රීසෙල් කරන්නේ. ඉතින් ඒගොල්ලොන්ට බැනලා හරියක් නැහැ මේගොල්ලෝ මේ වවාන කරනවනේ කියලා. නමුත් ඉතින් ඒ සමහර විට මෙන්න මේ 18000ට විකුණන ඩ්‍රෝන් එකත් AliExpress එකෙන්ම ගෙනලා මෙහි රීසෙල් කරන සෙලර් කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒක අපි දන්නේ නැහැ. ඉතින් මේ මම මෙතන කැටගරයිස් කරලා තියාගෙන ඉන්නවා මෙන්න මේ funny official stock කෙනකින් ඩ්‍රෝන්ස් කීපයක්. ඉතින් මේ ඩ්‍රෝන්ස් ඔක්කොමගේ ලංකාවට මෙයා ගැටලුවකින් තොරව වන්නම් කිව්වා. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ඩ්‍රෝන් එක මේ ප්ලේස් කරන් පස්සේ සෙලර්ව කන්ටැක්ට් කරගෙන මෙන්න මේකේ shipping label එක toy එකක් හෝ gift එකක් විදිහට වෙනස් කරන්න කියලා අනිවාර්යයෙන්ම සඳහන් කරන්න. එතකොට සෙලර් ඒක වෙනස් කරලා කිසිම ගැටලුවකින් තොරව මේ ඩ්‍රෝන් එක ඕගොල්ලන්ගේ ළඟටම ගෙනලා දෙනවා. ඉතින් යාළුවනේ මම තව ෂොප් එකක් තෝරගෙන තියෙනවා මේ factory direct collected store කියලා. ඉතින් මෙන්න මේ store එකේ තියෙන ගොඩක් items ලංකාවට එනවා. දැන් මේ CCTV එක ගත්තන් පස්සේ මේක ගොඩක් දෙනෙක් ලංකාවට buy කරලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලොන්ට මේක ලැබිලත් තියෙනවා. නමුත් මෙයාගේ ෂොප් එකේ තියෙන drones 90ක් විතර ලංකාවට ආවන් පස්සේ ආපහු return වෙලා සෙලර්ටම ගිහිලා දෙනවා. ඉතින් මම මේ ගැන මෙයත් එක්ක කතා කරා. ඉතින් මම ඔයගොල්ලොන්ට පෙන්නන්නම්. මට මේක මොබයිල් එකෙන් පෙන්නන්න ඒක ලේසි. ඉතින් මම මෙන්න මේ factory direct collected store කියන එකට තමයි ගිහිලා තියෙන්නේ. මේකේ මේ drone එකක් තියෙනවා ඔයගොල්ලෝ බලා ගන්න රුපියල් 5000. ගොඩක් ගණන් අඩුයි. ඒ වගේම free shipping පහසුකම යටතේ මිලදී ගන්නත් පුළුවන්. නමුත් මේක review වලට ගියන් පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්න අටට ගිහිලා දෙනවා. ඉතින් එක item එකයි මේක ලංකාවට. is little stability problem ඔක. ඉතින් ඒ කියන්නේ පොඩි මේ හෙලවෙන ගතියත් ඒ කියන්නේ stable නැහැ කියලා කියන්නේ. ඒ වගේම ඒක විතරයි ඇවිල්ලා තින්නේ. අනිත් items ඔක්කොම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. bad feedback තමයි තියෙන්නේ. තව යට එකක් තියෙනවා ඇවිල්ලා තියෙනවා කියලා. I am not received start refund. ඉතින් how can I write a review when I am not received the item. ඉතින් මෙන්න මේ වගේ මේ item එක ලැබිලා නැහැ කියලා තමයි ගොඩක් දෙනෙක් කියලා තියෙන්නේ. ඉතින් මම මෙයාත් එක්ක chat කරා. ඉතින් අපිට මෙයාත් එක්ක එහෙම chat කරන්න බෑ යාළුවනේ. මෙයාගේ තියෙන්නේ bot කෙනෙක්. ඉතින් ඒ කියන්නේ මේක ටිකක් ලොකු ස්ටෝර් එකක් ඉඳලා මෙයාගේ තියෙන්නේ AI bot කෙනෙක් තමයි chat කරන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ මෙතනින් මේ ඒජන්ට් කෙනෙක් contact කරගන්න. ඉතින් මම මේ විදිහට ඒජන්ට් කෙනෙක්ව contact කරගෙන මේ ඒජන්ට් එක්කත් chat කරා. නමුත් මේ chat කරත් මට බැරි වුණා යාළුවනේ මේගොල්ලෝ කැමති නැහැ මේකේ shipping label එක වෙනස් කරන්න. ඉතින් අර ලක් එක අනුව drones කීපයක් custom එකට අහුවෙන්නේ නැතුව ගෙදරට ඇවිල්ලා තියෙනවා. ඉතින් 90ක් විතර drones return වෙලා තියෙනවා සෙලර්ටම. ඉතින් ඒක ගැටලුවක්. ඉතින් ඒ හින්දා මම අන්න ඒ factory direct collected store කියන එක recommend කරන්නේ නැහැ ඕගොල්ලන්ට drones ගන්න කියලා. නමුත් ඒකේ තියෙන මෙන්න මේ mechanical keyboards ඒ වගේම මේ CCTV earbuds අන්න ඒ වගේ සමහර items තියෙන කිසිම ගැටලුවකින් තොරව ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මට සරලව ඕගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. ඉතින් drone එක ගන්න අනිත් එක තමයි drone එක ගන්නවා නම් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ normal යවන්න යනවා නම් මෙන්න වගේ කැමරා පොඩි single කැමරාවක් තියෙන ඒ වගේම බැටරි 3ක් විතර තියෙන drone එකක් ගන්න. ඒ වගේම සාමාන්‍ය professional මට්ටමින් ඔයගොල්ලෝ drone එකක්, ඒ කියන්නේ videography වලට, photography වලට ඒ වගේ දෙයකට ඔයගොල්ලෝ drone එකක් use කරනවා නම් සාමාන්‍ය මෙන්න මේ වගේ DJI එහෙම නැත්නම් SG900i Pro Max වගේ drone එකක් එහෙම නැත්නම් F11 වගේ drone එකක් අනිවාර්යයෙන්ම ගන්න. ඉතින් මම ඊට කලින් drones දෙකක් unbox කරලා දෙනවා. එකක් දැන් අවුරුදු දෙකකට විතර කලින් ගෙනාපු drone එකක්. ඒක රුපියල් 48000ක් වුණා. ඉතින් ඒ වගේ drone system එක ගැටලුවකින් තොරව ගෙන්න ගන්න පුළුවන්. මොකද මම එහෙම drone ගෙන්නලා ලංකාවේ review කරලාත් තියෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට මම දැන් ඕගොල්ලන්ට ඉස්සරලා පෙන්නුවේ මේ සෙලර්ව contact කරන් තියෙනවා. මෙන්න මේ වගේ සෙලර්ව contact කරන් ඕගොල්ලෝ සෙලර්ත් එක්ක කතා කරලා discount එකක් ඉල්ල ගන්න බලන්න. සමහරට සෙලර් ඕගොල්ලන්ට ඩොලර් 2-3ක discount එකක් දෙන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට coupon තියෙනවා නම් අන්න ඒ වගේ coupon add කරලාත් ඕගොල්ලෝ drone ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේ තියෙන price එකට වඩා ටිකක් අඩුවෙන් ඕගොල්ලන්ට මේ drone මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ drones වල link ටික WhatsApp channel එකට දානවා. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ WhatsApp channel එක follow කරලා නැත්නම් description එකේ තියෙන අපේ WhatsApp channel එක. ඉතින් මේ WhatsApp channel එකෙන් අපේ channel එකට සම්බන්ධ වෙන්න. ඒ වගේම අපේ group තියෙනවා. ඒ group වලට සම්බන්ධ වෙන්න. ඒ වගේම comment section එකේ ඕගොල්ලෝ ගැටලු තියෙනවා නම් comment කරන්න. ඉතින් යාළුවනේ මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා මෙන්න මේ වගේ සෙලර් කෙනෙක් වෙන්න කියලා ඩරස් එකේ. ඉතින් මම ඩරස් එකේ කොහොමද සෙලර් account එකක් හදාගන්නේ, ඩරස් එකේ හරහා කොහොමද items free sell කරන්න කියලා වෙනම වීඩියෝ එකක් ඉදිරිපත් කරලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන්ට පුළුවන් ඩරස් account එකක් හදාගන්න. account එකක් හදාගෙන මෙන්න මේ වගේ අඩුවට drones ලංකාවට ගෙන්නලා ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ ලොකු profit එකක් තියාගෙන මේ drones ලංකාවේ resell කරන්න. ඉතින් යාළුවනේ මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එකේ comment දාන්න. අපේ WhatsApp channel එක follow කරන්න. එහෙනම් මේ වගේ අලුත් tech video එකකින් නැවතත් දවසක හමුවෙමු. එතකම් මගේ tech channel සිලා දෙනාට සුබම සුබ දවසක්.